මට පරණ වීඩියෝ එකක් හම්බ වුණා. මේක අපි 2023 මැයි මාසේ ගත්ත වීඩියෝ එකක්. මේක අපි චූටි බබා හම්බ වෙන්න ඉන්නකොට මුලින්ම අපි ගියේ කැලණි පන්සලට. ඒ එක්කම අපි වෝටර් වර්ල්ඩ් එකටත් යමු කියලා තීරණය කළා. එතකොට අපි ගත්තු පොඩි වීඩියෝ එකක් තමයි මේ තියෙන්නේ. ඒ දවස්වල මෙන්න මේ විදිහට තමයි වෝටර් වර්ල්ඩ් එක තිබුණේ. හැබැයි දැන් තත්ත්වය නම් කොහොමද වෙනස් වෙලාද කියලා නම් දන්නේ නැහැ. මොකද අපිට ළඟදි යන්න බැරි වුණ හින්දා. මං හිතන්නේ මං පස් වතාවක් විතර ගිහින් ඇති. ඒත් අර ටිකක් පොඩි කාලේ යනකොට නම් මේ විදිහට නෙමෙයි තිබුණේ. හැබැයි මේ 2023 යනකොට මෙන්න මේ විදිහට තිබුණේ. හරිම ලස්සනට හදලා තිබුණා. දැන් තත්ත්වය නම් දන්නේ නැහැ. හැබැයි ගොඩාක් වීඩියෝ කරන්න ෆොටෝස් ගන්න අපිට බැරි වුණා. මේ ගත්තු කිහිපයක් තමයි තියෙන්නේ.